සුබ දවසක් යාළුවනේ. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ගොඩක් වෙලාවට මේ ඔෆිස් වල වැඩ කරන කට්ටියට ගොඩක් වෙලාවට යූස් වෙන ගැන. වැඩ ටික ලීසි කරගන්න මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම මේ ගොඩක් ෆයිනෑන්ෂල් පැත්තේ වැඩ කරන කට්ටියට ඊට පස්සේ ගොඩක් ඔෆිස් වල වර්ක් කරන කට්ටියට තමයි මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ. අද මම කතා කරන්න යන්නේ මේල් මර්ජ් ගැන. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඔයාලා හිතන්න එකම ෆෝමැට් එකේ තියෙන ලෙටර් එකක් අපිට කීව දෙනකොට යවන්න ඕනේ ලෙටර් එක. එහෙම නම් එයාගේ අදාළ විස්තර ටික සහ නම, ඇඩ්‍රස් එක සහ එයාලගේ තියෙන තොරතුරු ටික විතරයි වෙනස් වෙන්නේ. ඒ නිසා මෙන්න මේ ක්‍රමය ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට හදන්න තියෙන එක ෆෝමැට් එකක් විතරයි. මේ ෆෝමැට් එකට අදාළ කස්ටමර්ගේ විස්තර ටික ඇතුළත් කරපු ටේබල් එකක් ඔයාලන් තියෙනවා. විස්තර ටික තියෙන ටේබල් එකක් තියෙනවා. අපිට ටක් ගාලා මේ ෆෝමැට් එක හදාගෙන ලෙටර්ස් ටික හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේල් එක, එහෙම නැත්නම් අපිට ඇන්වලොප් එකක් print කරගන්න. අන්න ඒ වගේ දේවල් මේකෙන් කරගන්න පුළුවන්. හරි. මුලින්ම මේක කරන්නේ ඔයා යන්න Word එකට ගිහිල්ලා mailing කියන ටැබ් එකට යන්න. ඊට පස්සේ ඔයාලට පේන්න තියෙනවා මේකේ ඇන්වලොප්, ඊට පස්සේ ලේබල්, අන්න ඒක ඔයාලට හදාගන්න පුළුවන්. මුලින්ම ඔයාලා කරගන්න ඕනේ ඔයාලා මේ ටේබල් එක හදාගෙන ඉන්න ඕනේ. අපේ කස්ටමර්ගේ විස්තර ටික තියෙන ටේබල් එකක් හදාගෙන ඉන්න ඕනේ. එහෙම නැත්නම් අදාළ මේල් එකක් අපි යවනවා නම් ඒ මේල් එකට අදාළ විස්තර ටික හදාගෙන ටේබල් එකක් හදාගෙන තියාගන්න ඕනේ. මම ළඟ දැනට ටේබල් එකක් තියෙනවා. මෙන්න මේක තමයි මම දැනට ගත්ත ටේබල් එක. ඔයාලා තියෙන විස්තර ගැන මොකොත් හිතන්න එපා. ඒ කියන්නේ මම දැනට මේක ඔයාලට පෙන්වන්න විතර මම මේ ටේබල් එක ගත්තේ. ඔයාලට පුළුවන් මේ ටේබල් එකේ අදාළ විස්තර ටික මේ තියෙන විදිහට විස්තරේ පුරව ගන්න. කස්ටමර් දැන් මේක හිතුවොත් එහෙම ඔයාලා කස්ටමර් ලෙටර් එකක් යවනවා කියලා කස්ටමර්ගේ නම, අදාළ විස්තර ටික ඇතුළත් කරපු ඒ ඩොකියුමන්ට් එක ඔයාලට හදා ගන්න පුළුවන්. මුලින්ම මේ ටේබල් එක හදාගෙන ඉන්න එක තමයි මුල්ම දේ. ඊට පස්සේ අපි යන් මේකේ ස්ටෙප් එකට යන්න start mail merge කියන එකට. අරෝන ඇන්ලොක් තියෙනවා. ඒ විදිහට අන්නවා. ඒකෙදි මේකේ තියෙන විස්තර වලට ලෙටර් එක තියෙනවා, ඊමේල් එක තියෙනවා, ඇන්ලොක්, ලේබල්, ඩිරෙක්ටරි ඔන්න ඔය විදිහට හදාගන්න. අපි යන් ස්ටෙප් බයි ස්ටෙප් මේක ඉස්සරහට යන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මෙතනදී ඔයාලට පෙන්නනවා මෙන්න මේ විස්තර ටික. අපි හදන්නේ සාමාන්‍ය මම කරන්නේ දැන් ලෙටර් එකක්, normal ලෙටර් එකක් විදිහට මම ලෙටර් එක select කරලා next දෙනවා. next දුන්නාට පස්සේ ඔයාලට දෙනවා තියෙනවා මෙතන use කරන්න මොකද්ද කියලා. එතකොට අපි මේ ෆෝමැට් එක හදාගෙන තියාගන්න ඕනේ. ඒ කියන්නේ කරන්ට් ෆෝමැට් එක දැන් මෙතන තියෙන ෆෝමැට් එක අපි හදාගෙන තියාගන්න. දැනට මම ෆෝමැට් එක දාගන්න මෙන්න මේ විදිහට. මේ තියෙන විස්තර ගැන ඔයාලා හිතන්න එපා. ඔයාලට තියෙනවා නම් ඔයාලට තියෙන්න ඕනේ. ඔයාලගේ ලෙටර් එකේ ෆෝමැට් එකක්, එහෙම නැත්නම් ඊමේල් එකේ ෆෝමැට් එකක්, ඇන්වලොප් එකක් print කරනවා, ඇන්වලොප් එකේ ෆෝමැට් එක. ඊට පස්සේ ඔයා ස්පෙක් එකක් ඩිසයින් කරනවා කියලා හිතන්න. ස්පෙක් එකේ ඔයාලට අදාළ විස්තර ටික තියෙන ඩොකියුමන්ට් ෆෝමැට් එක. ඒ ටික තමයි හදාගන්න ඕනේ. අපි next දුන්නා. ඊට පස්සේ මෙතනින් browse කරන්න තියෙන්නේ. අපි ඔක්කොම කලින් අර ටේබල් එක සේව් කරගෙන ඉන්න ඕනේ. මම ගාව තියෙන මේ ටේබල් එක මම ඒක මෙතනින් browse කරාම පස්සේ අපි මේ ටේබල් එක ඕපන් කරගන්න ඕනේ. මම ළඟ තියෙන්නේ දැනට මේ ටේබල් එක සේව් කරගෙන ඉන්න ඩෙස්ක්ටොප් එකේ. ඒක ලේසි ගොඩක්. මේ විදිහට මම සේව් කරගත්තා. හරි මේ මිනිමයිස් කරලා බලන්න. ඊට පස්සේ browse කරන්න. browse කරලා ඔයාලා සේව් කරලා තියෙන තැන සර්ච් කරලා මේක තෝරගත්තා.
ඊට පස්සේ මෙතනින් ඔයා තෝරගන්න ඕනේ අපි දැන් මගේ දැන් ඔය තියෙන ටේබල් එකේ ටේබල් කීපයක් තියෙනවා. ඒකට තියෙන ටැබ් එක මම එතනින් තෝරන්නේ කොයි ටැබ් එකද කියලා. මම හදලා තියෙන්නේ ඇත්තටම ඇක්චුවල් කියන ටැබ් එකට තමයි මම හදලා තියෙන්නේ. ඒක තමයි මම ගන්න හිතන් ඉන්නේ. ඒ නිසා මම අතනින් සිලෙක්ට් කරගන්න ඕනේ ඒක. මෙතනින් මම තෝරගන්නවා ඒ ටැබ් එක උතන. හරි. මෙන්න මේක තමයි මම සිලෙක්ට් කරගන්නේ. ඕකේ දුන්නා. ඊට පස්සේ next යන්න අපි ඔයාලට මෙතන විස්තර ටික පේනවා. ඒකට තියෙන ડોකියුමන්ට් එකේ තියෙන විස්තර ටික ඕකේ දුන්නා. අපි next යන්න. ඊට පස්සේ මෙතන more items දෙන්න. ඊට පස්සේ ඔයාලා තියෙනවා මේකේ තියෙන අපි අදාළ විස්තර ටික ගන්න ටයිටල් ටික. ඒ ටයිටල් ටික අපි දැන් මෙතනින් ඇඩ් කරගන්න ඕනේ කොතනද දාගන්නේ කියලා. අපි මුලින්ම මෙතනින් දාමු කොස්ටන් එක මේ දාගමු. මේ normal මම යන විදිහ කියන්නේ ඔයාලට. ඔයාලට හරියට ඔයාලගේ විදිහට ඔයා ලෙටර් එක හරි ඊමේල් එක හරි එහෙම නැත්නම් එන්වලොප් එක හරි ඔයාලා ඩිසයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඉන්සර්ට් කරන එක මම මේ යන පියවර ටික තමයි මේ ඔයාලට කියලා දෙන්නේ. මේ විදිහට දාගන්න අපි. අපි අදාළ විස්තර ටික දාගත්තා. මේ විදිහට දාගත්තට පස්සේ අපිට තියෙන්නේ complete merge එක දෙන්න. මේ දුන්න පස්සේ ඔයාලා මේ විදිහට එකම format එකේ විස්තර ටික වෙන කරලා අපිට ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. තියෙන අතරින් හදාගත්ත අපි document එක save කරමු. ඊපස්සේ complete merge දුන්නාන් පස්සේ ඔයාලට එනවා මේකේ සම්පූර්ණ ඉන්ඩිවිජුවල් ලෙටර්ස් විදිහට ගන්න පුළුවන් අපිට. එහෙම නැත්නම් print දාන්න පුළුවන් කෙලින්ම. මෙතන මම ඕල් දෙක ඕකේ දෙනවා. ඒක අලුතින් ෆයිල් එක ඕපන් කරලා ඔයාලට වෙන්නවා හදාගත්ත ලෙටර්ස් ටික සේරම. මෙන්න මේ විදිහට. දැක්කද? ඒක හරියම ලේසි වැඩක්. ඔයාලට තියෙන්නේ යන ටේබල් එක හරි ඊට පස්සේ ඊමේල් එක හරි ලෙටර් එකක් හරි එන්වලොප් එකක් හරි එහෙම නැත්නම් අපි හිතනවා ඩිසයින් කරනවා ස්පෙක් ටේබල් එකක්. ඒකට ස්පෙක්ස් එක ප්‍රොෆයිල් එකෙන් ප්‍රොෆයිල් එකට වෙනස් වෙනවා. ඒකට ස්පෙක් ටික දාගන්න අපිට මේ විදිහට ටේබල් එකක් ඩිසයින් කරලා ෆෝමැට් එක හදාගන්න මේ විදිහට ලේසියෙන් කරගන්න පුළුවන්. අපිට තියෙන අර ඩේටා ටික තියෙන ડોකියුමන්ට් ටේබල් එක හදාගන්න එක විතරයි. ඊට පස්සේ ෆෝමැට් එක හදාගන්න. අද ඔයාලා මේ ඉගෙන ගත්ත දේ මොන හරි දෙයක් ඔයාලට ලැබුණා නම් මම කියලා දුන්න දේ ඒක තමයි මම කරපු දේ. පොඩි හරි දෙයක් තියෙනවා නම් ඒක බොහොම ස්තුතියි. තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.